ඔන්න ඉතින් අද වෙනස්ම විදිහේ ලොග් එකක් කරන්න යන්නේ. වගීෂ මල්ලියද මොනවද කරන්න කියලා ඇහුවා. මොනවද හදන් කමුද කියලා ඇහුවා. අපේ මේ ශ්‍රී ලංකා අයියා. මම කිව්වා හරි එන්න අපේ ගේ පැත්තට එන්නේ කියලා. ඉතින් ලස්සන ලොකේෂන් එකකට එක්කන් ඇවිල්ලා අද පොඩි කෑමක් හදන්න යන්නේ. වලවගඟ අසබඩ අපි බලමු ඉස්සරහට ගිහින් මොනවද හදන්නේ කියලා. ඔය යාළුවනේ Sri Lanka. අම්මට උඩ වීඩියෝ එනවා. අද අපි වලව මීට් ෂොප් එකෙන් මේ අපේ මීට් අරගෙන ආවා. පෝක් කරියක් ගහන්න ආවේ. චෙෆ් යස්මිත ඉන්න පිටිපස්සේ. දැන් මේ යන ගමන් වගීෂ මල්ලිලා පැත්තේ ඉන්නේ. අපි මෙතන දාද උයන්නේ. තනිකර ගල් ගෙඩි ටිකක් උඩ ඉන්නේ මෙලෝරක් නෑ ප්ලේස් එක. Koba. Vihaga. Milan. Dorisha. බදර වතුර තියන්න යන්නේ දැන්. ඉතින් ඕනේ chicken ටික travel with වගියා. chicken pork වලව මිට් ෂොප් pork වලව මීට් ෂොප් අපි මේ කාලා බලමු රස. වලව මීට් ෂොප් අධිපතිලා වලව මිට් ෂොප් එකෙන් ස්පොන්සර් කරන pork කරිය ගන්න. අපේ මේ කයයි කරිය වෙන්න. මිලන් අයියයි ඔන්න pork එක තාම හදන ගමන් කොබා Benja. කොණ්ඩේ හදනවා. බෙන්ජා අපි ප්ලාස්ටික් නේ පොලිතින් නේ. පොලිතින් අපි පුච්චනවා. පුච්චා ඒක තියන්න හොඳ නෑ. නැත්තලිව පත්තු කරන්නත් බෑ. පුච්චන්නත් හොඳ නෑ. මේ හැමදේම අපි ගෑස් එකක් ගන්න එකන් විතරයි. ඊට පස්සේ කිසිම පරිසර හානියක් කරන්නේ නැත. දිවුරා පොරොන්දු වෙමි. දැන් ලිප පත්තු කරන පැය ගානක් තිස්සේ පත්තු අයියා විතරයි වැඩ නෑ මොකේ. තාම පත්තු කරනවා. සෙන්සෙමනි වෙනවාටි. කැබරම මිනිත් කන්නේ නැහැ බා. ඒෂෝ. ඔක දැකලා කෙනෙක් එකයි අල්ලන්නේ නැහැ මාත් එක්ක. ඕයි මිරිස් කවර. ඕයි මට මචං එක දහයක් කරගන්න එක උඹ නැති කරනවා මචං මේවා යාලා හොඳේ. හයි.
1 hour later. Lagi sih. Kalau kamu itu. දාගෙන Dia sudah mungkin ya. මු බොරුවට උයනවාදයි ඔන්න දැන් මේ පැත්තේ මත හැදිලි ඉවරයි අම්මගේ ඉඩ කියලා මම වට ඉන්න පෙරේතයෝ ටික ඉන්නවා මෙත් බයිරෝ වගේ ලොකු බහිර වැරිය මේක. අද බහිරවය. මේකින් ආගිස බහිරවය. ප්‍රධාන සාත් බත්තකයි පෝකේ අදලි ඉවරයි වටේම පෙරේතයෝ ටික නම් ඉන්නවා නිපතම මේ තින් මහතේ. පෝක් කරේන හදලා ඉවරයි. අපේ ස්පොන්සර් වලව මිට් ෂොප් කො මුල පොඩ්ඩක් පෙන්න ඕගොල්ලෝ ගේම තියෙන. චොප්. ඔන්න එන අපි කාලා වීලා යන්න හදන්නේ බෙන්ච් ඉන්න තරුෂ නම මතක අමතකයි විලා පැංචි ජස් පැංචි අපේ පොලොමික් ෂොප් ස්පොන්සර් අපේ මත්තේ කලින් වීඩියෝ එකේ එක්කෙන ඊලංක අපේ මේ එයා වලං හොදන කුක්ලු නමට එහෙනම් අලුත් වීඩියෝ එකකින් මට හම්බෙමු එහෙනම් එතකන් හැමෝටම ජය වේවා